ආරාධනා කරන්න ඕන නම් ඔන්න කොල්ලෝ ඉන්නවා. හරිද? බොණ්ඩ දෙන්න එපා. පිස්සු. සරුසාර හෙට දවස මට අද වනයි. වනයි. දෑතින් බඳා මාව තුරුලේ හොවයි. වයි. හිත ගාව එඩිතරව නමමින් බලයි. ලයි. කොළ කෑලි බට කෑලි මට අද වනයි. මල් කොළො. පිට කොටුවේ මහරැට අපි එක්වුණා. මල් කොල්ලෝ. කොළු නගරේ නිදි අතරේ අපි පාවුණා. අට අඳුරේ මරකඩේ අපි හේලුණා. ඕහෝ හෝ. කොළ කෑලි බට ඇඳලා අපි සැනසුණා. සන්තෝෂේ සංතාපේ එකමුද වී බැඳුණා. සංසාරේ මං දීයේ දුර දිග බව පෙනුණා. අපි ආවුණා. සුදී හැමෝටම ආදරෙයි. මේ වගේ ප්ලේස් එකක ඔයගොල්ලන්ටත් පාටියක් දාන්න ඕන නම් පුළුවන් සම්බන්ධ වෙන්න. අට අඳුරේ මරදානේ අපි හේලුණා. කොළ කෑලි බට හදලා අපි සැනසුණා. සන්තෝෂේ සංතාපේ දුර දිග වී පෙනුණා. සංසාරේ මං දීයේ දුර දිග බව දැනුණා. අපි ළඟම අපි රැවටුණා. ඔව් යා. අපි ළඟම අපි රැවටුණා. නියමටම ආව සින්දුව ලස්සනයි. අපි ළඟම අපි රැවටුණා. ඒ ඒ නියමයි කොල්ලෝ..